Hi, අපි හෝම් කම්පියුටර් මේ බිල්ඩ් එක ගෙනාවේ ගේමින් වීඩියෝ එඩිටින් කරන ඔයාලා වෙනුවෙන්ම. බිල්ඩ් එකට අපි ඉන්ක්ලූඩ් කරලා තියෙන ප්‍රොසෙසර් එක තමයි i5 8 Gen 8600K කියන අනලොග් ප්‍රොසෙසර් එක. ඉතින් මේ ප්‍රොසෙසර් එක අනිත් 8 Gen processor model එක ගද්දි ගොඩක් පර්ෆෝමන්ස් වැඩි ප්‍රොසෙසර් එකක්. බිල්ඩ් එකට අපි දීලා තියෙන මදර්බෝඩ් එක තමයි H310 DDR4 motherboard එක. 16GB RGB gaming RAM එකක් තමයි මේ PC build එකට අපි දීලා තියෙන්නේ. ප්‍රොසෙසර් එකේ කූලර් එක විදිහට අපි ඔයාලට දීලා තියෙන්නේ 120 ARGB liquid cooler එකක්. 600 watt gaming power unit එකක් තමයි අපි බිල්ඩ් එකට ඇඩ් කරලා තියෙන්නේ. 128GB SSD drive එකත් බිල්ඩ් එකත් එක්කන් ඔයාලට හම්බ වෙනවා. 500GB hard drive එකකුත් බිල්ඩ් එකට ඇඩ් වෙනවා. මේ සුපිරි ගේමින් කේසින් එක තමයි බිල්ඩ් එකට ඇඩ් වෙන්නේ. මේ කේසින් එක තමයි Anion 360 කියන full glass gaming casing එක. කේසින් එකත් එක්කන් ඔයාලට ARGB fans හතක් ඇඩ් වෙනවා. ඒ වගේම තමයි ලික්විඩ් කූලර් එක, ෆෑන් ටික කන්ට්‍රෝල් කරන්න පුළුවන් කන්ට්‍රෝල් යුනිට් එකකුත් ඔයාලට හම්බ වෙනවා. මේ PC build එකත් එක්කන් ඔයාලට Black Ops 6 game එක ෆ්‍රී ඉන්ස්ටෝල් කරලා දෙනවා. ඔයාලා කැමති තව ගේම්ස් දෙකක් ෆ්‍රී ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. බිල්ඩ් එකේ ග්‍රැෆික් කාඩ් එක තමයි Asus TUF Gaming RTX 2060 6GB gaming graphic card එක. මේ ග්‍රැෆික් කාඩ් එකේ දැනට ඇවිල්ලා තියෙන ඕනම ගේම් එකක් ඔයාලට ප්ලේ කරන්න පුළුවන්. ඉතින් හැමෝම අහපු දෙයක් තමයි රුපියල් 1,50,000ත් 60,000ත් අතර ගන්න පුළුවන් PCs නැද්ද කියලා. ඒ අහපු ඔයාලට තමයි මේ බිල්ඩ් එක අද ගෙනල්ලා තියෙන්නේ. මේ බිල්ඩ් එක අපෙන් ගන්න ඔයාලට වෙන්නේ රුපියල් 1,61,500ක මුදලක් විතර. HP 23 inch IPS wide screen monitor එකයි Aula brand එකේ F2023 RGB combo kit එකයි full set එක මිලදී ගන්න පුළුවන් 1,80,500ක මුදලකට. ඔයාත් කැමතිද මේ වගේ බිල්ඩ් එකක් කරගන්න? එහෙනම් දැන්ම කතා කරන්න අපිට අපි හෝම් කම්පියුටර්ස් මුරතලාව.